සුරංගනා ලෝකයට තවත් එක් ලස්සන දවසක් උදා වෙලා තිබුණා. සුරංගනාවියෝ තමන්ගේ උදව් ඕනේ කාටද කියලා විපරම් කරමිනුයි හිටියේ. මම මේ ප්‍රාර්ථනා කපාය ඔයාට දෙනවා. ඔයාට මුලින්ම හමු වෙන දුකින් කනගාටුවෙන් ඉන්න කෙනාට මේක ලබා දෙන්න. එක් සුරංගනාවියක් තවත් සුරංගනාවියකට එහෙම කිව්වා. ඇත්තටම ඒක හරි විශේෂ කබායක්. ඒ කබාය පැළඳගෙන කරන ඕනෑම ප්‍රාර්ථනාවක් ඉටු වෙන නිසා. ඉතින් සුරංගනාවිය තමන්ට ලැබුණු ප්‍රාර්ථනා කබාය අරගෙන ලෝකෙ පුරා පියාසර කරන්න පටන් ගත්තා. ඒ විදිහට පියාසර කරද්දී එක් නගරයක පුංචි කූඩාරමක නවාතැන් ගත්තු ජෙසී කියන පුංචි ගෑනු ළමයාව දැක්කා. ඇය ඒ මොහොතේ තනිවම අඬ අඬා තමයි හිටියේ. ජෙසී, ඇයි ඔබ මේ අඬන්නේ? සුරංගනාවිය කාරුණිකව ඇහුවා. තමන්ගේ දෙමාපියන් ජීවතුන් අතර නැති බවත් ඔවුන්ව නිතර සිහිපත් වෙන බවත් ජෙසී කිව්වා. තම එකම සහෝදරයා සමගින් නැන්දගේ නිවසේ දුකසේ කාලය ගෙවන හැටි ඇය සුරංගනාවියට පැහැදිලි කළා. ජෙසී, මේ අහන්න. මට ඔයාගේ දෙමාපියෝ නැවත ලබා දෙන්න බැහැ. ඒත් මට ඔයාට මේ ප්‍රාර්ථනා කබාය ලබා දෙන්න පුළුවන්. මේක පැළඳගෙන ඔයාට ඕනෑම ප්‍රාර්ථනාවක් කරන්න පුළුවන්. මෙය ඔබ වෙන අයෙකුට ලබා දෙනවා නම් ඔහුට හෝ ඇයටත් එක් ප්‍රාර්ථනාවක් කිරීමට අවස්ථාවක් ලැබෙනවා. සුරංගනාවිය පැහැදිලි කළා. ජෙසී ප්‍රාර්ථනා කබාය අරගෙන සතුටින් ඒ දෙස බැලුවා. අනේ, මම දැම්මම මගේ ප්‍රාර්ථනාව කරන්නද? ජෙසී සුරංගනාවියගෙන් ඇහුවා. ඔව්, ඔබට එම ප්‍රාර්ථනාව කළ හැකියි. හැබැයි බුද්ධිමත්ව එය කරන්න. සුරංගනාවිය අවවාද කළා. ජෙසී ප්‍රාර්ථනා කබාය පැළඳගත්තා. මගේ ජීවිතේ මොන දේ සිදු වුණත් මාව සතුටින් වගේම බුද්ධිමත්ව තියන්න. ජෙසී ප්‍රාර්ථනාවක් කළා. ඒක හරිම අපූර්ව ප්‍රාර්ථනාවක්. මට ඔයා ගැන ආඩම්බරයි. එහෙම කියලා සුරංගනාවිය නොපෙනී ගියා. ජෙසී ඒ වෙලාවේ හිටියේ හරිම සතුටින්. ඒ මොහොතේ එළියට ගිහින් සිටි ජෙසීගේ නැන්දයි සහෝදරයයි කූඩාරමට ආවා. ඔවුන් කලින් දවසේ රෑ මේ කූඩාරමේ නවාතැන් ගත්තේ නොලෑන් නගරයට යන ගමන්. ජෙසී මේ තරම් සතුටින් ඉන්නේ ඇයි කියලා ජෙසීගේ සහෝදරයා ඇහුවා. මොකක්ද ඔය කබාය? අයියේ, මේක ප්‍රාර්ථනා කබායක්. සිදු වූ දේ ජෙසී තම සහෝදරයා වන ඉමාන්ට විස්තර කළා. යමු ළමයි, අපි නොලෑන් නගරයට යන්න ඕනේ. ජෙසීගේ නැන්දා කනස්සල්ලෙන් වගේ කිව්වා. පැය කිහිපයක ගමනකින් පස්සේ ඔවුන් නොලෑන් නගරයට ඇවිත් හිටියා. කරුණාකර හැමෝම තනි පෝලිමකට හැදෙන්න. ඒ මොහොතේ නොලෑන් නගරයට ඇතුළු වෙන්න තවත් පිරිසක් පැමිණ හිටියා. ජෙසී, ඉමානුයි ඔවුන්ගේ නැන්දයි අර පැමිණි අනෙක් අය සමගම පෝලිමේ හිටගත්තා. සොල්දාදුවන් ඒ නගරයට ඔවුන්ව ඇතුළත් කරගත්තේ ගණන් කරමින්. සොල්දාදුවා ගණන් කරන එක නවත්තලා 47 කියලා නැවතත් උස් හඬින් කිව්වා. හැමෝම පුදුම වෙලා බැලුවේ ඉමාන් දිහා. ඉමාන්ටත් ජෙසීටත් සිදුවුණු දේ හිතා ගන්න බැරි වුණා. නැන්දත් පුදුමයෙන් ඒ දෙස බැලුවා. ඔබයි 47 වෙනියට නොලෑන් රාජධානියට ඇතුල් වුණේ. ඔබයි අපේ අලුත් රජතුමා. අපේ නව රජු සැරදේවා. මේ සිදුවුණු දේ ගැන හැමෝටම පුදුමයි. ඒ මොහොතේ එතනට පැමිණි අශ්වකරත්තයක ඔවුන්ව නංවාගෙන රජමාලිගාවට ගෙන ගියා. රජමාලිගාවේ පුරෝහිතයා මේ කාරණාව පිළිබඳව පැහැදිලි කළා. උතුමාණෙනි, මම ඔබගේ සෙන්පති ටොලිඩෝ. මෙහි අනිකුත් රාජකීය සේවකයනුත් ඉන්නවා. අපේ රජතුමා උරුමකරුවෙකු නැතිවම මියගිය නිසා මේ රාජධානියට ඇතුළත් වන 47 වෙනියා මේ රටේ රජතුමා වී රාජකාරී කරගෙන යා යුතුයයි නියමයක් තියෙනවා. පුරෝහිතතුමා විස්තර කළා. ඒත් මට රජ වෙන්න බැහැ. මගේ සහෝදරිය මට වඩා බුද්ධිමත්. ඇයව රැජින කරන්න. එසේ කළ නොහැකි. ඇය මෙම රාජධානියට ඇතුල් වුණේ 46 වෙනියටයි. ඒ නිසා අපගේ නීතිය කඩ කරන්න බැහැ. කොහොම හරි ඉමාන් දැන් කුමාරයෙක්. ඒ වගේම ජෙසිව කුමාරියක් ලෙස පිළිගත්තා. රජතුමා වෙලා අණ දෙන්න නම් පුළුවන්. ඒත් රජතුමාගේ රාජකාරිය ඒක ලොකු දෙයක්. ඉමාන් කුමාරයා දුක් වුණා.
ඒත් ජෙසී කිව්වේ එම රාජකාරිය ඔහු ඉටු කළ යුතුයි කියලයි. ඔබ ඒ සඳහා මට උදව් කරනවද? ඔව් ඇත්තෙන්ම මම ඔබට උදව් කරනවා. එතකොට අපේ නපුරු නැන්දා? ඉමාන් කුමාරයා ඇහුවා. සමහර වෙලාවට නපුරුයි තමයි. ඒත් එයා අපේ නැන්දා. ඇය පුළුවන් විදිහට අපිව බලාගත්තා. නැන්දා අපි සමගින් මෙහි නතර වේවි. කාලය ගත වෙද්දී ඔවුන් රාජධානිය පාලනය කරන්න ඉගෙන ගත්තා. කුඩා වයසින් රජ වුණ මෙම අයියයි නංගි විවිධ වර්ගයේ සෙල්ලම් බඩුවලට ආස කළා. ඔවුන්ට නොඅඩුවම මේ දේවල් ලැබුණා. මේ හින්දම එයාලට ප්‍රාර්ථනා කබාය අමතක වුණා. ජෙසී කුමරිය ප්‍රාර්ථනා කබාය එයාගේ ඇඳුම් ගොන්නේ පැත්තකට වෙන්න තියලා තිබ්බා. මට නගරයට යන්න ඕනි. මට ඔබගේ කබායක් ගන්න පුළුවන්ද? නැන්ද ජෙසී කුමරියකින් ඇහුවා. ඔබ කැමති කබායක් ගන්න නැන්දේ? එය මගෙන් අහන්න තරම් දෙයක් නෙවෙයි. නැන්ද ප්‍රාර්ථනා කබාය ගැන දැනගෙන හිටියේ නැහැ. ඇය ප්‍රාර්ථනා කබාය අරගෙන පැලඳ ගත්තා. ඊළඟට ඇය නගරයට ගියා. එදා නගරයේ බොහෝ සෙනගක් හිටියා. මේ නගරයේ පුදුම සෙනගක්නේ. මට මෙයාලට උඩින් පියාඹන්න පුළුවන් නම්. නැන්ද තමන්ටම කියාගත්තා. ඒ වෙලාවේ පැලඳගෙන හිටියේ ප්‍රාර්ථනා කබාය නිසා හරිම පුදුම දෙයකුයි සිද්ධ වුණේ. කබාය අතරින් පියාපත් දෙකක් ඇවිත් නැන්ද ඉකිලෙන්න පටන් ගත්තා. මම කොහොමද පියාඹන්නේ? හරි පුදුමයි. නැන්ද නගරයේ පියාඹන බව ජෙසී කුමරියට දැනගන්න ලැබුණා. ඒ වෙලාවේ වැරදීමකින් ප්‍රාර්ථනා කබාය නැන්ද පැලඳගෙන කියලා ජෙසී දැනගත්තා. ඇය ඒ බව සොයුරාට කිව්වා. ටික වෙලාවකින් නැන්ද රජමාලිකාවට ආවා. ඇය කබාය පුරෝහිතතුමාට දුන්නා. ඒක ජෙසී කුමරියට දෙන්න කියලා. පුරෝහිතතුමා ජෙසී කුමරියව හෙව්වා. ඒ මොහොතේ රජතුමයි කුමරියයි උද්‍යානයේ ඉන්නවා කියලා ඔහු දැනගත්තා. කබාය අතට ගත්ත පුරෝහිත ඊළඟට ඒ කබාය පැලඳගෙන වටපිට බැලුවා. මේ කතාවේ ඉතිරි කොටස අපි ඊළඟ සතියේට අරන් එන්නම්.